ආයිබන් එකතු වෙලා NSW gadget සමගයි අද සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ හැමෝම දන්න උපකරණයක් පිළිබඳව තමයි blender එක ඇතුළත කොටස් පිළිබඳ හඳුන්වා දීමක් කිරීමට තමයි බලාපොරොත්තු වෙන්නේ. මේ ඔබ දකින්නේ blender එකේ ඇතුළත මෝටරය පිළිබඳ කෙටි හැඳින්වීමක් තමයි ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන්නේ. අපිට පැහැදිලිව පේනවා ඇති මේ තමයි blender එකේ ඇතුළත මෝටරයේ කොටස තමයි මේ ඔබ දකින්නේ. තමත් පැහැදිලිව අපිට පේනවා ඇති. මෝටරය කියන්නේ මොකක්ද? එහි ඇතුළත ස්වභාවය පිළිබඳව අද සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනයි. බලමු මුලින්ම blender එකට සැපීම ලබා දෙන්නේ කෙසේද කියලා. මේ ඔබ දකින්නවාද blender එකට සැපීම ලබා දෙන වයර් එක තමයි මේ ඔබ දකින්නේ. නිල් පාටින් නියුට්‍රල්ද, කොළ පාටින් earth වයර් එකත් දුඹුරු පාටින් live වයර් එකද සැපීම ලබා දෙන ආකාරය තමයි ඔබ දකින්නේ. ඊට අමතරව මේ ඔබ දකින්නේ on off switch එක සහ ඊට අමතරව මේකෙන් තමයි ස්පීඩ් වැඩි කර ගැනීම සඳහා අවශ්‍ය වෙන control එක මේකෙන් තිබෙනවා. අපි බලමු මෙතනින් මේ තමයි on කරන අවස්ථාව. ඊට අමතරව තවත් අවස්ථාවක් තියෙනවා ස්පීඩ් එක වැඩි කර ගැනීම සඳහා මේකේ තියෙන ආකාරය අපිට පැහැදිලිව දකින්න ආකාරය. මේ තමයි on switch එක සහ ස්පීඩ් දෙකක් මේකේ තිබෙනවා. ස්පීඩ් තුනක් තිබෙනවා අපිට පැහැදිලිව පේනවා. මේකෙන් තමයි blender එකේ වේගය වැඩි කිරීම සඳහා අවශ්‍ය වෙන උපාංගයක් තමයි. ඊට අමතරව ඔබ දකින්න මේ කළු පාටින් පෙරන කොටස. ඒ කොටස තමයි overload එක. අපිට ගොඩක් වෙලාවට නිතර blender එක පාවිච්චි කරත් තියෙන නිසා ක්‍රියා විරහිත වෙන අවස්ථාවේ මේ බටන් එකක් තියෙනවා. මේ බටන් එක ප්‍රෙස් කිරීම මගින් තමයි මේ overload එක නැවතත් පණ ගැනීම හැකියාවද. මේ overload එකේ අපිට පේනවාද ඇම්පියර් 1.8ක් ලෙස සඳහන් කරනවා. ඊට අමතරව වෝල්ට් 230ක් ලෙස සඳහන් කරන පැහැදිලිව පේනවා. මේ උපකරණේ තම අඩු මුදල වෙළඳ පොළේ මිලදී ගැනීමකට හැකියාවක් තිබෙනවා. මේක තමයි ප්‍රධාන blender එක ඇති වෙන දෝෂයක එක් අවස්ථාවක් තමයි මේක overload වීමේ අවස්ථාව. අපට ප්‍රායෝගික ක්‍රියාකාරකම් වලට දැක ගැනීමට හැකියාවක් ඇති. මේව උපකරණයේ දෝෂයක් ආවද කොහොමද කරන ආකාරය අපි ඉදිරියේදී වීඩියෝ එකකින් බලාපොරොත්තු වෙනවා. මේ තමයි වැදගත්ම කොටසයි blender එක මෝටරේ කොටස. අපිට පැහැදිලිව පේනවා මේ සැපයීම ලබා දෙන වයර් එක. ඊට අමතරව ඇතුළේ තමයි කොයිල් එක තියෙන්නේ. ඊට අමතරව මෙන්න මේ ආකාරයෙන් සමීප රූපයක් ගන්න මේ ඔබ දකින්නේ බ්‍රෂ්. නේද? මෝටරේට අවශ්‍ය බ්‍රෂ් දෙකක් මේකේ තිබෙනවා. මේ දෙපැත්තෙන් තියෙන මේකට සැපයීම ලබා දෙන්නේ මේ නිල් පාට වයර් එකෙන් තමයි blender එකේ බ්‍රෂ් දෙකට සැපයීම ලබා දෙන්නේ. මේක ගැලවීමට අවශ්‍ය නම් මෙතන උඩ ඇන දෙකක් තිබෙනවා. ඔයාලට පැහැදිලි වෙන මෙන්න මේ ඇන දෙක. එක මෙන්න මල් යන දිග ඇන දෙකක් තියෙනවා. මේක බුරු කරලා තිබෙන්නේ. අපි බලමු මේක කොහොමද ඇතුළත ස්වභාවය පිළිබඳව යන දෙක ගලවා ඊමෙන් පසුව මෙන්න මේ ආකාරයෙන් තමයි මේක විවෘත කරගන්නේ. මේ ආකාරයෙන් මේ තමයි ආමේචර් එක කොටස. මේ තමයි blender එකේ කොයිල් එක. මේ තියෙන දෙපැත්තේ කොයිල් එකක්. ඔබට පැහැදිලිව වෙනවා සමීප රූපයක් අරන් දෙන්නම්. මේ ඔබට පේන්නේ කොයිල් එක. මේ යටිපැත්තේ තමයි මම කලින් සඳහන් කරන බ්‍රෂ් දෙක තිබෙන්නේ. මම ඔබට මේක පෙන්නන්න. මේ තියෙන්නේ කළු පාටින් සඳහන් බ්‍රෂ් දෙක. අපිට පැහැදිලි වෙන කළු පාට බ්‍රෂ් දෙකක් තියෙන. මේ දෙපැත්තෙන් තමයි ඒකට සැපීම ලබා දෙන්නේ. මේ තමයි කොයිල් එක. මේ තමයි සැපීම ලබා දෙන ආකාරය. මේ තමයි blender මෝටරේ වැදගත්ම උපාංගයක් ලෙස ලගෙන බෑම දන්න ආමේචරය. අපිට පැහැදිලිව පේන ආමේචරය. මෙතනත් කොයිල් එකක් තියෙන. මේක ඔතා ගැනීමේ හැකියාව දක්ෂ කාර්මික මහතුරු ලංකාවේ සිටින අපට කිසියම් දෝෂයක් තියෙන සම්බන්ධව වෙළඳ කාර්මික මහතෙක් හම්බලා මේ උපකරණය සම්බන්ධ ගැටලුවක් තියෙනවා නිරාකරණය කිරීමේ හැකියාවක් තියෙන. මේ තමයි මම සමීප රූපයක් කරන. මේ තමයි තවත් එක් අවස්ථාවක් තමයි ආමේචර් එක. මේ කොටස කියන්නේ කමියුනිකේටර් එක කියලා. පැහැදිලි ස්වරූපයක් ලබා දෙන්න. මේ ඔබ දකින්නේ blender ආමේචර් එක කොටසයි. ගොඩක් වෙලාවට blender එක දෝෂයක් තමයි ආමේචර් එක ගොඩක් වෙලාවට පිලිසියන අවස්ථා තියෙන. ඒ අවස්ථාවවලදී ලංකාවේ දක්ෂ කාර්මික මහතුන් ඉන්නවා මේක ඔතා ගැනීම හැකියාව නැත්නම් මේ වෙළඳ පොළේ මිලදී ගැනීම හැකියාවක් තියෙන. මේ ආමේචර් පරීක්ෂා කරන ආකාරය වීඩියෝ එකක් ඉදිරියේදී ගේන්න බලාපොරොත්තු වෙනවා. අද අපි සාකච්ඡා කරේ blender එක ඇතුළත කොටස් පිළිබඳ හඳුන්වා දීමක් තමයි ඉදිරිපත් කරේ. මම හිතන්නේ ඔබට කිසියම් දැනුමක් ලබා ගැනීම හැකියාවක් ඇති වෙන්නේ නැත කියලා මම හිතනවා. අද
ගෙන වීඩියෝ එක පිළිබඳ කිසියම් හෝ ගැටලුවක් තියෙනවා ඔබටත් ඉදිරිපත් කිරි ගැටලුවක් තියෙනවා ඔබටත් කමෙන්ට් කිරීමේ හැකියාව තියෙනවා. නැවතත් මෙන්න වීඩියෝ එකෙන් හමු වෙන දේ සිටියට බොහොම ස්තුතියි.